අද මේ මම කතා කරන අප්ඩේට් කීපය අහලා ඔයාලා ගොඩක් වෙලාවට YouTube content creator කෙනෙක් හැටියට කටයුතු කරන වලට කනකාටුදායකම ආරංචි කීපයක් තමයි මම මේ කතා කරන්නේ. ඒක දිගුණ මා සමග රැඳෙන්න කියලා ආරාධනා කරනවා. දැනටමත් ඔයාලා මගේ channel එකට අලුත් සමාජිකයෙක් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම bell icon එක click කරලම තියාගන්න. මම වීඩියෝ එකක් YouTube සම්බන්ධව දැම්ම සැනින් ආගයන්ට notification ගෙන්න ගන්න. අපි වීඩියෝ එකෙන්ම වැඩි දුර විස්තර කතා කරමු. මොකද්ද මේ ඉදිරියට එන අප්ඩේට් එක හැම දිනාටම කනගාටුදායක ආරංචි මොනවද කියලා. ඉදිරියට YouTube ආයතනය විසින් අප්ඩේට් 3ක් හැමෝටම හඳුන්වලා දෙනවා. පළමුව අප්ඩේට් එක විදිහට මම කතා කරන්නේ YouTube shorts video හදන content creatorsලාට. shorts video create කරන content creatorsලා ඔයාලා ගොඩක් වෙලාවට දන්නවා ඇති. affiliate market හරහා මුදල් හොයනවා. ඒ වගේම ස්පොන්සර් හරහා මුදල් හොයනවා. ඉදිරියේදී YouTube shorts content creator කරලා ඔයාලා දන්නවා ඇති. ගොඩක් වෙලාවට comments pin ඒ වගේම description එකේ link එකක් add කරනවා. එහලා ටිකක් හරි ආදායමක් මුදලක් හොයනවා නම් affiliate market හරහා ඒ වගේම sponsorships හරහා මොනවා හරි link එකක් ඇඩ් කරලා තමයි ගොඩක් වෙලාවට මේ කටයුතු කරන්නේ. නමුත් ඉදිරියට අගෝස්තු 31කින් පස්සේ මේ විදියට කමෙන්ට් සෙක්ෂන් එකට ලින්ක් ඇඩ් කරන්න බෑ. ඒ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකට ලින්ක් ඇඩ් කරන්න දෙන්නේ නැහැ. ගොඩක් දෙනෙක් ලින්ක් එක ඇඩ් කරන්න ගිහින් තමයි වැඩ කටයුතු කරන්නේ. මෙතනින් ඔයාලට ඉදිරියේදී අගෝස්තු 31 පස්සේ ඒ හැකියාව ලැබෙන්නේ නැහැ. ඒ වගේම YouTube ආයතනයේ platform එක නැතිව වෙනත් platform එකකට මේ විදියට link එක click කරලා යන්න දෙන්නේ නැහැ. එතනින් YouTube ආයතනයෙන් කටයුතු කරන්නේ audience එක YouTube එකෙන් හරඳව ගන්න. ඒ clickable හරහා මෙයාලා වෙනත් platform එකකට යන්න දෙන්නේ නැහැ. ඒක තමයි YouTube shorts content creator කෙනෙකුට තියෙන ඉදිරියට එන අවාසිය. දෙවෙනි අප්ඩේට් එක විදිහට මම කතා කරන්නේ ගොඩක් වෙලාවට ඔයාලගේ channel එකේ shorts channel එකක් වෙන්න පුළුවන්. ඒ වගේම long channel එකක් වෙන්න පුළුවන්. ඔයාලා දන්නවා ඇති ඔයාගේ channel banner එකේ side එකේ social media add කරන්න පුළුවන්. Instagram, Facebook, TikTok මේ වගේ Twitter ඉදිරියේදී channel banner එකෙන් ඒ වගේ social media link ඉවත් කරන්න තමයි YouTube ආයතනයෙන් කටයුතු කරලා තියෙන්නේ. මම හිතන්නේ YouTube කරන හැම දිනෙකටම අවාසි සහගත අප්ඩේට් දෙකක් තමයි මේකෙන් වෙන්නේ.